Excuse me. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? අපි මේ අපි ස්ට්‍රීට් මැජික් කරනවා. ඔයාලට ටයිම් එක තියෙනවා නම් මේ වෙලාවේ මැජික් එකක් කරාට කමක් නැද්ද? හරි, ඉෂුව එකක් නෑනේ. මං ගාව කාඩ් පැක් එකකුයි පර්මනන්ට් මාකර් එකකුයි පර්ෆියුම් එකකුයි තියෙනවා. පර්ෆියුම් එක තියාගන්න. හරි. ඔයා පර්මනන්ට් මාකර් එක තියාගන්න. තව ටිකකින් අපිට ඕක ඕන වෙනවා. මට ඕන ඔයා මේ කාඩ් පැක් එකේ එක කාඩ් එකක් තෝරන්න. ඒක කෙරෙන්නේ මෙහෙමයි. කාඩ් පැක් එක රිෆිල් කරන් යනවා. ඇති හිතෙන තැනකින් ඇති කියන්න. කැමති තැනක ඇති කියන්න. හරි. හරි, මෙතන ෂුවර්. ඔව්. හරි. ඒ කාඩ් එක මතක තියාගන්න. අමතක කරන්න එපා. මේක අමතක කරොත් මුළු ට්‍රික් එකම ඉවරයි. ඔයා කාඩ් එක කාඩ් පැක් එකේ මේ ඊට කලින් පොඩි දෙයක් තියෙනවා. පර්මනන්ට් මාකර් එක දුන්නේ කාඩ් එක සයින් කරන්න. හරිද? දැන් ඒකම අපිට අමතක වුණානේ. හැබැයි මට පුළුවන් මේ දෙක මේ විදිහට ඔයා කාඩ් එක කරන්න. ඒ තමයි පළවෙනි දේ. දැන් ඔයා මේක සයින් කරන්න බලන්න. ඒ කියන්නේ මම සුභාත් සන්දූල් SS ඒ වගේ. හරි, ඉනිෂියල්ස් දෙක විතරක් දාන්න. CL කියලා ඔව්. හරි. මොකක්ද නම? චාමිකා මధుෂානි. චාමිකා මధుෂානි. CM. මම මේ කාඩ් එකේ අනිත් පැත්තෙන් මගේ ඉනිෂියල් සයින් කරන්නම්. හරි. සුභාත් සන්දූල් මම S S තමා මේවා කරන්න ඕනේ. අතේ තියන් හරි අමාරුයි. එක්කෝ තින්ත අපරාධේ වගේ. හරිද? මේක ඔයා ක්ලිප් කරන්න, ක්ලිප් කරන්න. හරිද? අපරාධේ මේ ඉනිෂියල්ස් සයින් ඔයාගේ ඉනිෂියල්ස් විතරක් තිබ්බහම ඇති. මම මෙහෙම කරන්න. මං හරි චීප් මැජිෂියන් කෙනෙක් මේ තින්ත අපරාධේ. ඒක හින්දා මට ඕන නම් මම මේ විදිහට කරනවා තින්ත ඉතුරු කරගන්න. මම මේ විදිහට මගේ ඉනිෂියල් එක අයින් කරන්නම්. හරි. හරි. තින්ත ටික අපරාධේ මං තින්ත ටික ආයෙ සැරයක් පෑන්ට දාන්නම්. 1 2 3. හරිද? ඒක හරි. ඒක ගෝන් කාඩ් එකෙන් ට්‍රික් එක ඉතුරු ටික කරන් යන්න. ඔයා මේ කාඩ් එක ආයෙත් සැරයක් කාඩ් පැක් එකේ මැදට දාන්න. හරි. හරි. මම එදා පාර පෙන්නන්නම්. ප්‍රශ්නයක් නෑ ඒක මං දැක්කා කියලා. හරිද? මොකද දැන් ඒ වගේ කාඩ් එකයි ලෝකෙටම තියෙන්නේ. මොකද ඔයා ඒක ඉනිෂියල්ස් එක තියෙන හින්දා මට චීට් කරන්න බෑ. ඔව්. හරි. අයිඩියා එක මෙහෙමයි. මට පුළුවන්කම තියෙනවා ප්‍රැක්ටිස් එකත් එක්ක ඔයාගේ කාඩ් එක කාඩ් පැක් එකේ ඕන තැනක ඉඳන් එළියට ෆ්ලයි අවුට් කරන්න. ඔව්. පොඩි ස්නැප් එකක් කරන්න බලන්න. ඔන්න බලන්න. 1 2 3. ඉම්ප්‍රෙසිව් නේ? පොඩ්ඩක් වැඩේ වැරදුනා වගේ කියලා ඔයාලා හිතනවා. මට ඇත්තටම මේ කාඩ් පැක් එකේම වැඩක් නෑ. ඔයා ඒ කාඩ් එක ඇත්තටම හොයන්න බැරි නම් හරිද? අපි මෙහෙම කරමු. මට ඇත්තටම මේ පැක් එකේම වැඩක් නෑ. මම මෙහෙම කරන්නම්. හරි. 1 2 3. බලන්න ඔයා ඒ කාඩ් එක මේ කොහේ හරි තියනවද කියලා නෑ. නෑ. හැබැයි කික් එකත් එක්ක පොඩි දෙයක් වුණා. ළඟට එන්න, ළඟට එන්න, ළඟට එන්න ඔන්න බලන්න. මගේ සපත්තුව මම මේ විදිහට ගලවනවා. ඔයාලට පේනවා සපත්තුව අස්සේ ෆෝල්ඩඩ් කාඩ් එක. ඔව්. හරිද? මේ ෆෝල්ඩඩ් කාඩ් එක මම මේ විදිහට ගන්නම්. අතට අරගන්න බලන්න. චෙක් කරලා බලන්න ඔයාගේ ඉනිෂියල්ස්. වා. හරි. හරි. ඉනිෂියල්ස් එක්ක. හරි. ඔයා සයින් කරපු කාඩ් එක. ඔව්. මං දවස් 4කින් මේ සෝදලා නෑ.